ජනාධිපතිතුමා පාර්ලිමේන්තුව ඇවිල්ලා කිව්වනේ ලක්ෂ 50ක් දෙනවා කියලා පූර්ණ නිවාස හානියකට ඉඩමකුත් එක්ක තව ලක්ෂ 50ක් දෙනවා කිව්වා. එතකොට කෝටියයි කිව්වා. අපි නම් කිව්වා ඒ දවස්වල ඔවා කියන්නේ බොරු කියලා. අන්න ලක්ෂ 5ට අඩු වෙලා 5ට පොඩි ගානකට නෙවෙයි ලක්ෂ 5ට අඩු වෙලා. මේක කිව්වේ අද පොලිස් ඇමති. අහලා බලන්නකෝ නිවුස් එක. අපි ඊට පස්සේ තීන්දුව කරා ඕකෙත් ලක්ෂ 5 ගානේ දෙමු තක්සේරු නොකර කියලා. 1,20,000ක් අර්ධ හානි සිද්ධ වෙලා තියෙනවා. මේ තක්සේරු කරන් ගියොත් තව අවුරුද්දක් විතර යනවා. ඒක තීන්දුවක් ගත්තා රුපියල් ලක්ෂ 5 ගානේ සියලු දෙනාට දෙන්න. තක්සේරුවක් නොමැතිව යම් කෙනෙක් හිතනවා නම් Taman තක්සේරු කරලා තමයි මුදල ගන්න ඕන කියලා එයාට පුළුවන් මට රුපියල් ලක්ෂ 5 එපා තක්සේරු කරලා මගේ වටිනාකම දෙන්න. ඒක තක්සේරු කරපුවාම ඒක ලක්ෂ 25 නම් 25 දෙනවා. ඒක 50 නම් 50 දෙනවා. එහෙම තමයි තීන්දුව අරන් තියෙන්නේ. කොහොමද කොහෙන්ද මේ මිනිස්සු අපිට මග ඇරුණේ? මෙහෙම බොරු කියන මිනිස්සු. දැන් මේක මේ කියන කතාව හෙන බැලෑරුම් කතාවක්. ඒ කියන්නේ ලක්ෂ 5ක් දෙන ඕන එක්කෙනෙක්ට කිසි ප්‍රශ්නයක් නෑ. හැබැයි තක්සේරු කරලා ගන්න ගියොත් අවුරුද්දක් විතර කල් යයි කැමති නම් එහෙම ගන්නත් පුළුවන්. අර ලක්ෂ 50 කතාව කෝටියක් දෙනවා කියපු කතාව ඒ ඔක්කොම නෑ. ඒ ඔක්කොම අපි කිව්වා වගේම අනුර කුමාරේ බොරු. ඒක නෙමෙයි රසම කතාව. ඔයාලට මතකද ජනාධිපතිතුමා ජාතිය අමතපු දවසේ කොහොමද Facebook එකේ ඩෝබිලාගේ ලියපු හැලි ටික? අඩෝ බයියෝ කෝ උඹලා නෑ උඹලා කට වැහුණා. කොහොමද සහන දුන්න ටික වන්දි කොහොමද? කොහොමද දැන්? අපි ඩෝබිලට හැමදාම කියනවා අනුර පාර්ලිමේන්තුවේ කියන ඒවා ඔයාලා හැලි ලියලා ඔයාලා නෝන්ඩි වෙන්න එපා. රස්සාවට කරන ඒවා අවුලක් නෑ. ඒක ජොබ් එකනේ. හැබැයි අර ජොබ් එකට නැතුව හැලි ලියන මේ ටෝක් දෙන වීඩියෝ කරන ඉන්නේ ඩෝබිලා. අන්න උන්ට කියන්නේ ඔයාලා ඔය කරන්න එපා නෝන්ඩි වෙනවා. ලැජ්ජයි නේ. දැන් කොහොමද රෙද්දක් ඇඳන් Facebook එකට එන්නේ? අන්න නෝන්ඩි කරන සැරට කරන්න දෙයක් නෑ. අපි දන්නවා. අපි නම් දන්නවා අනුර බොරු කියන්නේ පාර්ලිමේන්තුව ඇවිල්ලා කියලා. එයාම තමයි කිව්වේ අපි නෙමෙයි. අනුර කුමාරමයි කිව්වේ. මං පාර්ලිමේන්තුව එනවා නම් කියන්නේ බොරු, එළියේ කියන්නේ නම් ඇත්ත කියලා. ඇත්ත නම් මම නම් පාර්ලිමේන්තුව කියන්නේ නෑ. බොරු නම් පාර්ලිමේන්තුව කියනවා. ඕක තමයි ඇත්ත. ඇත්ත හිස්ට්‍රි මම.